ඔයා කාට හරි ආදරය කරනවා නම් වැරදිලාවත් මේ දේවල් ටික නම් කියන්න එපා ළමයෝ. අංක 1. මට නම් දැන් තමුසෙව එපා වෙලා ඔයි තියෙන්නේ. අංක 2. මට නම් දැන් ඔයාගේ ආදරේ දැනෙන්නේ නෑ. අංක 3. දැන් නම් මේක එපා වෙලා. අනේ මේක නවතින්නෙවත් නෑනේ. අංක 4. ඔයාට වැඩක් නෑනේ. මම මොනා කරත් මම කරන්නේ මට ඕනේ දේ. අංක 5. අනේ මේ උපදෙස් දෙන්න එන්න එපා. මම ජීවත් වෙන්නේ මම කැමති විදිහට. මේ වගේ දේවල් නම් කවදාවත් කියන්න යන්න එපා. අපි නොහිතා කියන ගොඩක් දේවල් නිසා සම්බන්ධතා හරි ඉක්මනට පළුදු වෙනවා. ජීවිත කාලෙම කැප කළත් සමහර විට ඒ දේවල් ආපහු හරවන්න බැරි වෙනවා. Good luck.